ඉතින් ඔයා හොඳින් නේද? අදනම් චූටි කතාවක් කියන්න යන්නේ චූටි දේවල් වලින් සතුටු වෙන්න පුළුවන් විදිහක් ගැන. මෙන්න මේ චූටි දම්පාට පිපෙන මල් අපේ වත්තේ පිපිලා තිබ්බා. හැබැයි තියෙනකොට වැඩිය ගණන් ගත්තේ නැහැ. වත්ත සුද්ධ කරද්දී ඒවා ටික කපලා අයින් කරන්න වුණා. කපලා අයින් කරාම තමයි දැක්කේ මල් කොච්චරනම් ලස්සනයිද කියලා. ඉතින් විසි කරන්න ලෝභ හිතුණා. ඒ නිසා මල් ටික ඔක්කොම කඩලා අරන් එකතු කරලා පූජා කරනකොට ගත්තා. ඉතින් බලන්න සමහර අපි වටිනාකම් දෙන්නේ නැති පුංචි දේවල් කොච්චර ලස්සනද පියකරද කියලා. ඒ නිසා ඕන දෙයක් විසි කරන්න අයින් කරන්න කලින් දෙපාරක් හිතලා බලන්න ඕනේ.